වෙනදා වගේම අද සාදරයෙන් පිළිගන්නවා සිංහල ටිප්ස් and රිවිව් YouTube channel එකට. නෑ. තවදුරටත් මේක සිංහල ටිප්ස් and රිවිව් YouTube channel එක නෙවෙයි. මේක Thusi Bro YouTube channel එක. සිංහල ටිප්ස් and රිවිව් YouTube channel එක Thusi Bro YouTube channel එක විදිහට නම වෙනස් කරන්න ප්‍රධාන හේතුව තමයි කෙනෙක්ට මම දාන වීඩියෝ එකක් බලන්න ඕන වුණාම YouTube එකේ ගිහලා සිංහල ටිප්ස් and රිවිව් කියලා වචන හතරක් ටයිප් කරන්න වෙනවා. ඉතින් ඒක ටිකක් අමාරු දෙයක් කියලා මම හිතුවා. ඉතින් ඒක හින්දා මම වචන දෙකක් විදිහට Thusi Bro කියලා මගේ YouTube channel එක නම වෙනස් කරා. ඉතින් ඔයාලට මගේ වීඩියෝස් මොනවා හරි බලන්න ඕන නම් YouTube එකට ගිහලා search කරන්න ඕනේ Thusi Bro කියලා. එහෙම search කරලා උඩ මගේ වීඩියෝස් ටික ඔක්කොම බලන්න පුළුවන්. හරි. වැඩි කතා නොකර අපි වීඩියෝ එකට යමු. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Thusi Bro YouTube channel එකට. අද මම මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාගේ Facebook account එක disable වුණා නම් ඒක ආයෙත් enable කරගන්නේ කොහොමද? ඒ වගේම ඔයාගේ Facebook account එක disable වෙන්න හේතු මොනවාද කියලා මේ වීඩියෝ එකේදී මම කතා කරනවා. ඉතින් වීඩියෝ එක යන කලින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පළල තියෙන රතු පාට බටන් එක click කරලා subscribe කරලා support එකක් දෙන්න. අපි දැන් බලමු මොකද්ද මේ Facebook account එක disable කරනවා කියන්නේ. disable කරා කියන්නේ ඔයාලට කොහෙත්ම බෑ ඔයාගේ Facebook account එක use කරන්න. ඒ වගේම ඔයාගේ දාලා තියෙන photos videos කිසිම දෙයක් ඔයාලට බලන්නත් බෑ. මොකුත්ම කරන්න බෑ. Facebook account එක log කරන email එක එහෙම නැත්නම් phone number use කරලා password එක enter කරලා sign in login වෙන්න යද්දි ඔයාලට වැටෙනවා මෙන්න මේ වගේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන් Facebook account එක disable කියලා. ඇයි ඔයාගේ Facebook account එක disable කරේ Facebook සමාගම විසින්? මේකට ප්‍රධාන හේතුව තමයි Facebook terms ඔයා අනුගමනය කරලා නැති එක. ඊගාවට ඔයාගේ Facebook account එක disable වෙන්න බලපාන ප්‍රධාන හේතුවක් තමයි ඔයා මොකක් හරි වගේ Facebook name එකට YouTube එහෙම නැත්නම් මොකක් හරි social media Instagram වගේ කැලක් දාලා තවත් ඔයාලට පොඩ් ආයෙ ඔයාලට use කරන්න බෑ, ඉංග්‍රීසි වචන use කරන්න බෑ. මේක ඇලෝ වගේ personal Facebook account එකක් නේ. ඒක හින්දා ඔයාලට මේකට ඉංග්‍රීසි වචන use කරන්න බෑ. උදාහරණයකට with එහෙම නැත්නම් මොකක් හරි තව geek එහෙම නැත්නම් bro මේ වගේ දේවල් ඔයාලට Facebook account එකට use කරන්න බෑ. හැබැයි මේ දේවල් වලට use කරන්න ඕන නම් ඔයාලට පුළුවන් Facebook page එක කියන්නේ. Facebook page එකක් හදලා ඔයාලට පුළුවන් මේ වගේ දේවල් use කරන්න. ඉතින් ඒ වගේ නීති තියෙනවා. ඒව ගැන අපි පස්සේ කතා කරමු. මම කියන්නේ Facebook personal account එකක් ඔයාගේ disable වෙන්න තියෙන ප්‍රධාන හේතුව තමයි දැන් මේ කතා කරන්නේ. ඉතින් මේ කියන්නේ මට ඕන දෙයක් කියන්නේ මම Facebook account එකක් හැදුවා. ඒ account එකේ Thusi Bro කියලා තමයි මම නම දැම්මේ. ඊට පස්සේ මම ඒකට ෆොටෝ එකක් නෙවෙයි දැම්මේ මගේ දැන් මේ දාලා තියෙන YouTube channel එකේ logo එක තමයි මම දැම්මේ. ඉතින් මේ logo එක දාලා කොහමද සතියක් විතර යද්දි Facebook account එක disable වුණා. ඉතින් disable වුණාට පස්සේ මොනවා කරන්න disable වුණාට පස්සේ ඉස්සරවා ඉතින් ඇයි මේ disable වෙන්නේ හේතුව තමයි මම ඇත්තටම fake name එක ඊට පස්සේ fake profile picture එක මේ දේවල් තමයි ප්‍රධාන හේතුවලා තියෙන්නේ මගේ Facebook account එක disable වෙන්න. ඊගාව එක තමයි ඔයාලට Facebook එක ඇතුලේ කෙනෙක් විදිහට හැසිරෙන්න බෑ. කොහොමද ඒක? කෙනෙක් විදිහට හැසිරෙන්න බෑ කියන්නේ ඔයාලට බෑ ශිහාන් මීරංග වගේ හැසිරෙන්න බෑ Facebook එක ඇතුලේ. උදාහරණයක් විදිහට ඔයා Facebook account එකක් හදනවා. ඒකට ශිහාන් මීරංගගේ නම දානවා. ශිහාන් මීරංගගේ photos දානවා. ඊට පස්සේ ශිහාන් මීරංගගේ profile pictures දානවා. මේ වගේ එයා විදිහට ඔයාලට හැසිරෙන්න බෑ. ඉතින් මෙහෙම හැසිරෙන Facebook account එකක් නම් කෙලිම Facebook එක ඔයාගේ account එක disable කරලා දානවා. මොකද මේක fake නිසා. ඊගාව තමයි ඔයාලට Facebook එකට upload කරන්න බෑ. කෙනෙක් අපි හිතමු උදාහරණයක් විදිහට කෙනෙක් මරණ වීඩියෝ එකක්. ඊට පස්සේ එමන් කියනවා මොකක් හරි බය හිතෙන දෙයක්. මේ වගේ දේවල් ඔයාලට Facebook එකට upload කරන්න බෑ. අප්ලෝඩ් කරොත් ඒත් ඔයාගේ Facebook account එක disable වෙනවා. ඔයාගේ Facebook account එක disable වෙන්න තවත් ප්‍රධාන හේතුවක් වෙනවා ඔයා කෙනෙක්ට බනලා කමෙන්ට් එකක් දානවා. ඊට පස්සේ තව දෙයක් විදිහට ගන්න පුළුවන් බොරු වෙළඳ දැන්වීම් Facebook එක හරවා ප්‍රචාරණය කරන්න හදනවා නම් ඊට පස්සේ අනවශ්‍ය වෙබ්සයිට් ඒ කියන්නේ අසභ්‍ය වීඩියෝ සහ ෆොටෝස් තියෙන වෙබ්සයිට් ඔයා Facebook එක හරහා එහෙම නැත්නම් Messenger Facebook කරහා මේ දේවල් හරහා ඔයා ප්‍රචාරණය කරන්න හදනවා නම් එතකොටත් ඔයාගේ Facebook account එක disable වෙනවා. දැන් කිව්ව කරුණු නිසා තමයි ඔයාගේ Facebook account එක disable වුනේ. ඉතින් ඔයාට
Facebook account එකකින් ඔයාලට මේ මොකක් හරි දෙයක වැරද්දක් තියෙනවා. ඒ කියන්නේ fake names, fake profile pictures, වෙන කෙනෙක්ට බැනලා බොරු ප්‍රචාරණ ඔය ආවලා මොකක් හරි සිද්ධියක් හින්දා තමයි ඔයාගේ Facebook account එක disable වුනේ. ඉතින් අද මම කියා දෙන්න යන්නේ කොහොමද නැතිුණ එහෙම නැත්නම් disable වුණ Facebook account එක ඔයා නැවතත් ගන්න කියලා. මේකට ඔයා අනිවාර්යෙන් දැනගෙන තියෙන්න ඕනේ ඔයාගේ Facebook එකේ තිබුණ නම, ඒ වගේම ඔයා Facebook account එකට log වෙන්න use කරපු phone number එක, එහෙම නැත්නම් email එක දෙනවා ඔයාට. ගොඩක් ලේසියෙන් ඔයාගේ නැති වුණ disable වුණ Facebook account එක නැවත ලබා ගන්න පුළුවන්. මේකට අපි බලමු මොනවද කරන්න පුළුවන් කියලා. දැන් බලමු කොහොමද disable වුණ Facebook account එකක් ඔයා නැවතත් enable කරගන්නේ, එහෙම නැත්නම් සක්‍රිය කරගන්නේ කියලා. ඔයාට මම description එකේ පල්ලෙහා link එකක් දාලා තිනවා. ඒ link එක ඊට පස්සේ ඔයාට මේ වගේ web page එකක් බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම කියලා තියෙනවා ඔයාකින් වැරදීමකින් මේ දේ උනේ කියලා විශ්වාස කරනවා නම් පල්ලෙහා තියෙනවා විස්තර ටිකක්. ඉතින් ඔයාගේ Facebook log වෙන email එක නැත්නම් phone number එක, ඊට පස්සේ ඔයාගේ full name එක කියනවා Facebook එකට use කරපු full name එක. ඒ වගේම ඔයාගේ ID එක හඳුන්වපත මෙතෙන්ට අප්ලෝඩ් කරන්න වෙනවා. එහෙම නැත්නම් ඇතුළත් කරන්න වෙනවා. එතකොට මෙයාලා කියනවා මෙයාලා පරීක්ෂා කරලා නැවතත් ලබා දෙන්න කියලා තියෙනවා. ඇත්තටම මේ දේ හරියටම වැඩ කරනවා. මේ ඔයාගේ වැරදීමකින් හරි ඔයාගේ Facebook account එකට මම කලින් කිව්ව Facebook terms කඩ වෙලා තියෙන හින්දා තමයි ඔයාගේ Facebook account එක disable වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේක ආයෙත් නැවතත් ගන්න ගොඩක්ම ලේසි. දැන් බලමු Facebook එක මෙතනින් අපෙන් අහලා තියෙන දේවල් අපි ඇතුළත් කරන්න කොහොමද කියලා. ඉස්සෙල්ලාම මෙතන login email address or phone number කියලා තියෙනවා. මම Facebook log වෙන මගේ නැති වුණ මගේ disable වුණ Facebook account එකේ email එක මෙතනට නිවැරදිව ඇතුළත් කරගන්නවා. ඊට පස්සේ full name එක මම වගේ full name එක දාලා දෙන්නේ Thusi bro කියලා. ඊගාවට ඉල්ලනවා අපේ ID එක. ඒ කියන්නේ අපේ ජාතික හැඳුනුම්පත. Facebook එකේ ජාතික හැඳුනුම්පත දුන්නා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකින්ද බය නැතුව ඔයාලට පුළුවන් Facebook එකට ඔයාගේ ජාතික හැඳුනුම්පතේ ෆොටෝ එකක් ගාලා ඉතින් අප්ලෝඩ් කරන්න. ඔයාලට වෙනවා මෙතන choose files කියලා තියෙනවා. එතන එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ මෙතනින් උඩින් කැමරා එක දිනව බලා ගන්න පුළුවන්. කොහොම හරි කැමරා එකට යන්න. කැමරා එකට ඊට පස්සේ ඔයාගේ කැමරා එක මේ විදිහට ඔන් වෙනවා. හරි, දැන් මගේ ID එකේ ෆොටෝ එකක් මම කැප්චර් කරගත්තා. දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් .jpg කියන ෆයිල් ෆෝමැට් එකේ තියෙනවා ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් වෙලා තියෙනවා. මල්ලා තියෙන ඇඩිෂනල් ඉන්ෆෝ කියලා මේක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට අවශ්‍ය නම් ඔයාලගේ Facebook එක සමාවිතලා මගේ දෙන්න එක වැරදි මිස්ටේක් එකක් උනේ කියලා කියන්න පුළුවන්. ඉතින් ඒක අත්‍යවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට පාදලා දෙනවා send කියලා. මේ send බටන් එක ක්ලික් කරලා පස්සේ Facebook එකට අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙලා අපේ විස්තර ටික යනවා. එයාලා දැන් මේක ටික දවසකින් ඉන්වෙස්ටිගේට් කරනවා. ඔන්න දැන් මගේ disable වුණ Facebook account එක enable කරගන්න ඔයාලා දැක්කා කරපු දේවල් email එක, full name එක, ID එකේ ෆොටෝ එකක් Facebook එකට යවලා තියෙන්නේ. ඉතින් ටික දවසකින් ඔයාලට දවස් 3-4ක් යද්දී එච්චර කාලයක් යන්නේ නැහැ. ඉක්මනින්ම ඔයාගේ email එකට email එකක් එයි ඔයාගේ Facebook account එක enable කරලා තියෙන්නේ. හරියටම ඒ email එක ආපු ගමන් මම වීඩියෝ එක දානවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම කරපු වැඩේ සාර්ථකද එහෙම නැත්නම් අසාර්ථකද කියලා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති. ඔයාගේ Facebook account එක disable වෙලා තියෙනවා නම්. හරි. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි නැවතත් හමු. තාමත් මගේ YouTube channel subscribe කරලා නැත්නම් පළල දෙන රතු පාට බටන් එක click කරලා subscribe කරන්න. දැන් වෙලාව පාන්දර 2:14යි නිදිමතයි. වීඩියෝ ඉවරයි. ඊමේල් එක ආපු ගමන් වීඩියෝ එකේ අනිත් කැලේ කරනවා. එහෙනම් ඔබට සුබ දවසක්.